අපි තාම සාර්ථක සංවිධානාත්මක විශාලම මහජන බලයක් සහිත විශේෂයෙන් මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල රටට පටවන්න හදන කොන්දේසි සහ ආණ්ඩුව එකඟ වෙලා තියෙන කරුණු පිළිබඳව ජනතාව දැනුවත් කිරීමේ දැවැන්ත මේදින ව්‍යාපාරයක් අපි මෙවර සංවිධානය කළා තියෙනවා. මොකද මේ ජනපීඩක පාලනයට එරෙහිව ජනතාවගේ පෙළ ගැස්ම හැමදාම පෙන්වන්න ඕන අවස්ථාවක් දැන් තියෙන්නේ. අපි දැක්ක ආණ්ඩුව දිගින් දිගටම දැන් ජනතාව මතය නියෝජනය වීම මර්ධනය කරන සූදානම් වෙලා තියෙනවා. පළාත් පාලන ඡන්දේ කල් දාලා තියෙනවා. ගමේ සම්පකාර ඡන්දයක්වත් නොතියා මගහැරෙන තත්ත්වයට ආණ්ඩුව පත් වෙලා තියෙනවා. ඉතින් ආණ්ඩුව උත්සාහ කළා මේ දිනේටත් අපි ඉල්ලා සිටියේ මාර්තු මාසයේ 22 වෙනිදාම අපි ඉල්ලුවේ නිල වශයෙන්ම ගෝල්ෆේස් පිටිය අපිට ලබා දුන්නේ නැහැ. නමුත් අවසාන සාකච්ඡා වලින් අපි යම් ප්‍රමාණයකින් මේ වෙනකොට BRC පිටියෙන් ආරම්භ කරලා කොළඹ නගර සභාව දක්වා මේ දිනේ පෙළපාලිය එන්නත් නගර සභාව අසල මාර්ගයේ මේ දින රැළිය පවත්වන්නත් අපි සූදානම් කරලා තියෙනවා. අපි විශ්වාස කරනවා අපේ රටේ හැමදාමත්ම මේ දිනේ පවත්වද්දී ජනතා විමුක්ති පෙරමුණ ආකර්ෂණීයම වැඩ කරන ජනතාවගේ ගොවි ජනතාවගේ තරුණ ශිෂ්‍ය ව්‍යාපාරවල කාන්තාවන්ගේ බලය පෙන්නවා. ඒ බලය මහ ජනතාවගේ බලය සංවිධානාත්මක විනයගරුකම මේ දිනේ අපි පැවැත්තුවා. ඉතින් අපි මෙවරත් ඒ සාර්ථක මේ දිනේ පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. අපි දැක්ක පසුගිය දවස්වල ගොවිජන පෙරමුණට පාට වයින් ගරු හිටියා. නමුත් ඒක කී මේ ඉතරේ ලොක්කොට මේ දිනේ සමරන් හදන්නේ මේ කැම්බල් එකේ. ඒ පිළිබඳව මොකද අදහස? නෑ හොඳයි. ඇත්තටම ඒ අය එහෙම සමරනෝ නම් හොඳයි. අපි දැක්ක ඒගොල්ලෝ එක කාලෙක ගෝල් පේස් එකකටත් ගිහිලා මේ දිනේ කරා. ඉතින් මේ පාරත් එහෙම කරනවා නම් හොඳයි. මොකද මේ දිනේ කියන්නේ කාගේ දේශපාලන පක්ෂවල තමන්ගේ හැකියාව ශක්තිය බලය පෙන්වන එකක්. එයාටත් ඒ අයිතිය තියෙනවා. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.